අම්මා ඌකේ එන්න කද බද පුණ්ඩ අඬ අමೌක වේසම අරංගුට්ටි කැන්ඩි හස්සේල නාපු පේසර දමිළ ඉදවලි තන්නීවල්ලි දාගනි ලේන්සුවක් ඉස්සරහා කැලණි පන්සල. උඹට දෙනවා පමුණුවේ චීත් එක්ක උත්ත පාට අතකින් අඳින්න පෑන්ටි මේක දන්සල. රැප් උත්ත මට බෝනේ උන දීපු දවස් ඉඳන් අම්මගේ තන කිරි. උඹ උත්ත පොඩි පොඩි කෑලි වලට කපලා මාළු මණ්ඩෙන් ගන්නවා මාළු කරි. අඩෝ මට බැන්නොත් උත්තෝ සොරි. මෙන්න උඹලා වගේ අර ලව් බර්ඩ් උඹ බදන් ඉන්න පරයන්ට දානවා උත්තෝ පොරි. වෙරි උඹ ගෝත පැටව් බොන්නේ උත්තෝ දාලා ලෙව කකා දිව. අඩෝ බලාගනින් උත්තෝ හඳ තරු එක්කම රජ කරනවා සූර්යයා. මගේ හැම නම ගම උඹේ මුණ බලන් පුණ්ඩාණ්ඩ වගේ කෙලින්ම ලව් බර්ඩ් පිළිහුඩු. අඩෝ උඹේ නාය හොටු. මේ බලාගනින් වෙස් එක පුණ්ඩ අම්මා ඌක ආදරේ කරන්න නෙවෙයි උත්තෝ උඹ වගේ ගෝත පැටව් හොඳ හොටු මීටරය ඇල්ලලා බෝඩරේ පෙන්නලා උඹේ තියෙන ගුද මාර්ගයේ ආදායමක් කරලා ඕඩරේ කරන්න. ඕඩරේ තමයි බලන්න උඹේ ගුද මාර්ගය හදාගනින් උත්තෝ හරි විදියට රැප් වලින් දුවන්න උඹට බෑ උත්තෝ රචනයක් ලියන්නවත් තියාගෙන හසුරුවගෙන කුමාර රෝදය ඉගෙන ගත්තද උඹ නෑනේ බුද්ධිය. උඹ ගා තින්නේ හුත්තෝ 2.50 වට්ටිය. ඒක පූජ නෙවෙයි. ඒක ඇවිල්ලා ගෝත වේස වයට වැඩිය නම්බුකාර උත්තෝ ඇන්ඩන් පර්සන් පාරේ ඉන්න ගෑනු වේස. කොහමද උත්තෝ ආස මෙන්න දිගහැරලා දුන්නා මෙස් එකක් පුරවලා බස් එකකින් ගෙනල්ලා ගන්න ඩිස් එකක්. ඒ ඩිස් එක තමයි උත්තෝ රයිම් කරනවා ලයින් එකක්. මයි යද්දි උත්තෝ මේ පාර දිගේ පයින් උඹ බොන උත්තෝ පැත්තකට වෙලා වයින් දාගනින් ගොම්බෙට්ටට උඹ දිව දාලා ගනින් සතපා. මං විකුණනවා උත්තෝ ඊට වැඩි නම්බුකාර විදියට තුනපා. හා හා කියලා කිසිම දෙයක් උඹට නෑ. උඹ ඉන්නේ උත්තෝ කුෂ්ඨ කාගෙන ඉවරලා පුක්ක පලාගෙන කහක් කහ. ලැජ්ජයි ඩෝ කැන්ඩි උඹට කියලා දෙන්න අන්ඩර්ග්‍රවුන්ඩ් අර්සාන්. ඒකම ගණේෂ් අයියා අන්‍යවත් රෙස් මගේ ටී-ෂර්ට් පොයින්ට් එක හුත්තෝ රෙස්පෙක්ට් ස්ට්‍රීට් ටු දි පැලස්. උඹ වගේ ගෝත පැටව් දැක්කම අප්සෙට් බෝන් නෙවෙයි ලෝන් උඹලා ඇවිල්ලා රිජි ෆෝම්. මම කිව්වොත් එහෙම ඕම් එතනින් එහාට අඩෝ කොහොමත් අපේ හුඩ් එක කොළඹ ෆෝම්. උඹ දාන්නේ ඇවිල්ලා දිව දාන්න හොම්බ. උඹට කොයිද උත්තෝ තියෙන්නේ ලබ්බ. මම තමයි උත්තෝ රැප් වලින් හම්බ කරේ රජමැදුර සල්ලි. මොකද මම සල්ලි මිල කරේ මගේ රැපේ තියෙන වෘත්තියේ අගය මිල කරලා අපි හදන්නේ අල්මාරිය නම් ධනුෂ්ගේ මාරි. උඹ බලපන් උත්තෝ එකපාරක් ගිහලා දන ගාලා නැවිලා චින්තිගේ නාරි. උඹ වගේ ගෝත පැටව් දැක්කම උත්තෝ නිකන් ඉන්න සෙවල පාලුවන්ටත් වෙන්නේ නෑ වෙරි. මොකෝ උඹ වගේ උන් එච්චරට ගොජපි. පී පී ගැලපෙන්නේ බොට තමයි තුක් නොදෝ කිං රැප් කිං හුත්තෝ ෆිල්ටි ස්ට්‍රීට්. අනේ උත්තෝ පලයන් මේ පැත්තකට වෙලා ගිහලා කරගනින් උත්තෝ කඩයක් හරි නැත්තම් අරගෙන පලයන් නඩයක් සිරිපාද උඹට ලැබෙයි පින් නැත්තම් උත්තෝ පලයන් අඩි හයක් වලපල්ල. මම උඹ වගේ 2.50 ගෝත පැටව් මෙල්ල කරන්න ගත්තේ වන් සෙක් ගාන්න 9 මිලි උඹට ගාන කැලිපා අපරාධේ ඔළුවට ගානේ ටොකු පයින් උත්තෝ උඹේ හකු මම දෙන්නේ අඩෝ රැප් තින්නේ මගේ ඇතුලෙන් කොළ බොකු. යක්කුන්ව තමයි රෙප්‍රසන්ට් කරන්නේ රාවණ. උඹට පුළුවන් ද උත්තෝ ගොම්පකයා උඹ දන්න රැප් මෙන්න උඹේ මූණ පුරවලා ගෑව උත්තෝ මේවා සුක රානු මූණ පිරෙන්න ගන්නේ සුදු වෙන්න. ඊට වැඩිය අඩෝ පලයන් ගිහලා ආගනි හංසමාලි පියුමි. ඒකේ නම්බුකාර විදිහට වෙනවනේ උත්තෝ මිල මුදල්. උඹ වගේ ගෝත පැටව් අපි ගානවා උත්තෝ අයින් කරන්න ඉන්ඩස්ට්‍රියෙන් ඉදල් අරගෙන කෝටු කෑලි ගානවා පුකේ දරගනින්. හරිද? උඹට තියනවද උත්තෝ වම් වැටේ තියා දකුණු වැටේ බලපංකෝ උත්තෝ ටොයිලට් පාටි කොණ්ඩ කුරුල්ලා වරෙන් උත්තෝ පෙන්නන්න මූදේ නම්බුකාරයෝ ඔయిత වැඩිය අඟුළු සාවලේ කකුලුව කෙලවල්ල ඇටවල්ල මොකද්ද පරయ్యා උඩ ගාලා පෙන්නන්නේ අපි චොකලට් පාට. උඹට කොයිද අඩෝ හුරුල්ලා හුරුල්ලා හොඳයි බොට වැඩිය. උඹ ගාව නෑ කුරුල්ලා. අපි උත්තෝ දඬු මොනරා පව් උත්තෝ උඹ වගේ 2.50 ලපයි සිපයි උඹට පානුයි ලුකයි මේ රැපැව්වම පට්ට දුකයි. අනේ උත්තෝ දාගනින් බෙල්ලේ වැල එකයි උඹට ඉතුරු මරණය. නැත්තම් උත්තෝ මේ වගේ මාණිකයක් රකින්න මම රැප් ඉන්ඩස්ට්‍රි රජ. උඹ නිකන් වෙන්න එපා ඩෝ පීචං උඹේ මූණේ ගානවා මචං. බොල වගේ ගෝත පැටවුන්ට අර කරට අත දාගෙන උඹට සබ් කරන අර ෆෝන් කඩේ පොන්න මචං චුප් විතරක් නොදකින් ඌත් ඇවිල්ලා හිකනල් පාළුවෙක් උත්තෝ විහිම් පල් විල් පුරවලා එද්දි අඩෝ නෙළු මල්. එනම් මේ අපේ ආණ්ඩු මතක තියාගෙන ඒකත් රාජපක්ෂ. උඹගේ හුත්තෝ ගහනවා පිටිපස්සේ රෙස්පෙක්ට් ෆිල්ටි කියලා පච්ච බුද්ධ මාර්ගයට ගහන්නේ කඩාගෙන යන කොකබුරා. අඩෝ ක්‍රිකට් නම් ක්‍රිකට් ක්‍රීඩාව නම් ක්‍රීඩාව වොලිබෝල්ද ෆුට්බෝල්ද මතක තියාගන්න අඩෝ රගර්. උඹ කොයිද හුත්තෝ 2.50 වැංකර්. උඹට දීලා තියෙන්නේ අම්මා පොඩි කාලේ මව්කිරි නෙවෙයි ඇන්කර්. චාටර් හුත්තෝ අපි ගැහුවොත් එහෙම මුහුදේ අඩෝ නැවක් ගැහුවා වගේ තමයි ගාලා ඇන්කර්. ඒ ඇන්කර් එක වෙනයි අර ඇන්කර් එක වෙනයි. උඹ කොයිද හුත්තෝ දන්නේ මව්කිරි. උඹ කාලා තියෙන්නේ තනිකර පිටි. අපි හුත්තෝ පාන් කුඩු බිස්කට් කුඩු වලට තලන ඔయిత වැඩිය පිටි. බලට මෙන්න රොටි පෙන්නන්න වරෙන් හුත්තෝ කොළඹ සිටි.. මේ අපේ හැටි. බොගේ මොලේ පුරවලා හුත්තෝ මැටි. උඹට පුළුවන් ද හුත්තෝ කැසට් බජට් ආ ආගනි පැත්තකට ගිහලා උඹේ භූත දුවස ඉවර වෙන්න පිරිත්. මේ සිරිත් විරිත් මම චමත් බෞද්ධ. ඒකෙන්ම සියලුම ආගම දහමට ගරු කරන. ඒක ඇහුත්තෝ මේ විදියට අපේ චෙක් කඩෝ බවුන්ස් වෙන්නේ නැතුව යන්නේ ඉස්සරහට. මිල මුදල්ද කොලේද ගහද ගෙඩිද ඔක්කොම අපේ මුදුන් මුලද වටිනාකම තියාගෙන මූල්‍ය ශාරීරික ගේමක් ගානකොටුත් උඹ එනවද මට රිද්දන්න? මගේ වාහනට වැලි කැටයක් වද්දන්න බොට බෑ හුත්තෝ ඒක හිතන්න. උඹ දැනගනින් හුත්තෝ මාත් එක්ක හකණ්ඩ කන් අඩිය පුපුරන්න දෙන්න එකක් තියෙනවා කටට. ඒක 9 mm ආදේ මගේ තියෙනවා ඩෝ ඩික. කෙලින්ම උඹේ පලාගෙන යන්න ඔය 2.50 චූ ගුද මාර්ගේ ඔක්කොම ඇතුළ හිල් කරගෙන යන්න. කෙලින්ම යටි බඩ කොර වෙන්න. උඹට ගහන්නේ ළඟ ළඟ ගොම් පැටියෝ. මගේ බැඳලා තියෙන ඇඟ මගේ නඩු ගැන කතා කරලා ආපන් හුත්තෝ. හිටපු ජනාධිපති ළඟදී ඉන්න ජනාධිපතිගෙ ඉඳන් අගමැතිගෙ ඉඳන් මම ඉන්න කැමති මෙහෙම ඇති හුත්තෝ. උඹ වගේ 2.50 ගු කැරියන්ට දුන්නා රැප. උඹට නෑ හුත්තෝ ඇප. මේක සැප. මම හුඟක් දිනන් දාන්නේ නෑ හුත්තෝ කැප. අමු අමුම තමයි raw motherfucker raw street to the palace loyal to the game. These kind of a hardcore gangster rap MCs are very rare. Hello, I started this gangster shit and this mother mommy thanks I pass into the real MCs. These kind of a punk ass people better suck my dick. You better get a good luck. Eat my dick මෙන්න ටොම්බ. උඹ බර දාලා උරා ගනින් හුත්තෝ දාලා උඹේ හොම්බ. මං කොළඹ කැන්ඩි ළමිසි පුකනොදි පලයන් ගෙදර පෙන්නන්න කොළඹට අඹ අදාළ නෑ හුත්තෝ ගහලා තින්නේ 6:41 මේ වෙනකොට 6:45යි. උඹ වගේ 2.50 හුත්තෝ කොටුවට ගන්න පුළුවන් සතපා වගේවත් නෑ. වැඩක් නෑ හුත්තෝ රටෙත් නෑ ලොවෙත් නෑ ලොවි ගහෙත් නෑ මහරගම වෙළඳ පොලෙත් නෑ. උඹට පෙන්නන්න කොළඹ මන්තීරු වරෙන් උඹ මාළු කපන මණ්ඩෙන් එලන්න හුත්තෝ චට චට ගාලා උත්ත තීරු තීරු. මෙන්න හුත්තෝ ගනින් මාරු කාසි කාසිනේ හුත්තෝ උඹට වැඩි වටිනවා මොරටු ගඟේ පාසි. රැප නම් ඉවරයි පුළුවන් නම් ගාපන් පේලියක් දෙකක්. අම්මට උඹට පුක් පාරයි කටට පාරයි ගහනවට හුක් පාරක් එක්ක මැරිලා යන්න එතන උඹ සෙත්ත පෝච්චි. තාත්තා හැප්පුණ එක හුත්තෝ පවර් සෙට් ඊට කලින් සමුද්‍ර කෝච්චි. වත්තේ පිපෙනවා කඩුපුල් මල් පෝච්චි. මට රැප් කරනකොට උත්තෝ 100ක ආශිර්වාදය ලැබෙනවා මැරිච්ච ආච්චි.